සුබම සුබ දවසක් වේවා කියලා ප්‍රාර්ථනා කරනවා ලංකාවේ ලොකුම ඔන්ලයින් වාහන සේල් එක වන SL vehicle sale channel එකත් එක්ක එකතු වෙලා ඉන්න සියලුම දෙනාට. ඔන්න ඉතින් මම අදත් ආවා SL vehicle sale YouTube channel එකෙන් අතේ ඇති මුදලට ගන්න පුළුවන් සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර් රථයක් ගැන තොරතුරු අරගෙන. වීඩියෝ එකට යන්න කලින් ඔයාලා තාම අපිව subscribe කරලා නැත්නම් දැන්ම අපිව subscribe කරලා notification bell mark එකත් click කරලා තියාගන්න කියලා ඔයාලට අපි ආදරෙන් පුංචි මතක් කිරීමකුත් කරනවා. ඉතින් අද අපි ඔයාලව දැනුවත් කරන්න යන මේ මෝටර් රථය Nissan Sunny Datsun petrol මෝටර් රථයක්. මේකේ brand එක Nissan. මේකේ model එක Sunny Datsun B310. මේ මෝටර් රථයේ model year එක 1978. මේ මෝටර් රථය රෙජිස්ටර් කරලා තියෙන්නේ 1982 අවුරුද්දේ. නිෂ්පාදිත රට ජපානය. ජපාන් වාහනවල තියෙන ක්වලිටි එක ගැන ඔයාලට අමුතුවෙන් කියන්න ඕනේ නෑනේ. ජපානයේ කොහොමත් සුපිරිම තත්ත්වයේ තියෙන වාහන තමයි නිෂ්පාදනය කරන්නේ. ඉතින් මේ මෝටර් රථයත් පරණ වුණාට ඉතාම සුපිරිම තත්ත්වයේ තියෙන මෝටර් රථයක්. මේකේ manual transmission system එකක් තමයි තියෙන්නේ. මේකේ fuel type එක petrol. මේ මෝටර් රථයේ engine capacity එක ගැන කතා කරනවා නම් 1230 cc petrol engine එකකින් තමයි සමන්විත වෙන්නේ. ඒ වගේම මෝටර් රථයේ engine එකේ තිබුණ අඩුපාඩු අලුත් කොටස් දාලා අලුත් වැඩියා කරලා තියෙන නිසා engine එක තාම හොඳ තත්ත්වයේ තියනවා කියලාත් අයිතිකරු අපිට කිව්වා. ඉතින් මේ වීඩියෝ එක පටන් ගන්න කලින්ම කියන්න ඕනේ මේ මෝටර් රථය ධාවන තත්ත්වයේ තියෙන 100%ක්ම හොඳ මට්ටමේ තියෙන ඉතාම සුපිරිම තත්ත්වයේ තියෙන ඉතාමත් පරිස්සමෙන් පාවිච්චි කරපු මෝටර් රථයක් කියලා. මේ මෝටර් රථයේ ෆොටෝස් දිහා බැලුව බැලමට පේනවා මේක සුපිරිම තත්ත්වයේ මෝටර් රථයක් කියලා. අනික SL vehicle sale අපේ YouTube channel එකෙන් හැමදාම ඔයාලට අරගෙන එන්නේ අතේ ඇති මුදලට ගන්න පුළුවන් ගෙවන ගානට වඩා වටින සුපිරිම වාහන විතරමයි. ඉතින් මේ මෝටර් රථයත් ඒ වගේ එකක්. මේ මෝටර් රථයේ ටයර් වල තත්ත්වය ගැන කතා කරනවා නම් වාහනේ ටයර් 100%ක්ම ඉතාම හොඳ තත්ත්වයේ තියනවා වගේම deep alloy wheel set එකක් දාලා තියෙන්නේ. ඒක ෆොටෝ දිහා බලපුවම ඕන කෙනෙක්ට පේනවා. brake system එක save brake කියලා තමයි අයිතිකරු අපිට නම් කිව්වේ. ඒ වගේම බැටරි වල තත්ත්වය 100%ක්ම ඉතාම හොඳ මට්ටමේ තියෙනවා කියලාත් අයිතිකරු අපිට කිව්වා. දැනට මේ මෝටර් රථය හොඳට තෙල් කරනවා කියලාත් අයිතිකරු අපිට කිව්වා. පෙට්‍රල් ලීටර් එකකට කිලෝමීටර් 15ක් 16ක් අතර ගාණක් දුවන්න පුළුවන් කියලාත් අයිතිකරු අපිට කිව්වා. එන්ජින් 100%ක්ම ඉතාම හොඳ තත්ත්වයේ තියනවා වගේම දැනට මේ මෝටර් රථයේ තියෙන්නේ දෙවන අයිතිකරු ළඟ. තව අපිට අයිතිකරු කිව්වා මේ මෝටර් රථයට ඔරිජිනල් පොත වගේම පැහැදිලි ලියකියවිලිත් තියනවා කියලා. license insurance update කරලා තියනවා කියලත් අපිත් එක්ක සඳහන් කළා. ඉතින් මේ වාහනේ තියෙන්නේ අනුරාධපුරේ ගලෙන් මිදුණු වැව. ඉතින් ඊළඟට අපි කියන්න යන්නේ මේ වීඩියෝ එකේ වැදගත්ම කොටස. ඒ තමයි මේ වාහනේ මිල. මේ තරම් වටින මේ Nissan Sunny Datsun B310 මෝටර් රථයේ අයිතිකරු නම් අපිට කිව්වේ රුපියල් 5,10,000ක් ඕනි කියලයි. ඉතින් ඕනම කෙනෙක්ට පේනවා මෙම අනර්ග මෝටර් රථය රුපියල් 5,10,000ක් වගේ මුදලකට සෑහෙන්න වටිනවා කියලා. ඒ වගේම අයිතිකරු අපිට කිව්වා වාහනේ බලලා මිල ගණන සාකච්ඡා කරගන්න පුළුවන් කියලා. ඉතින් මේ වටිනා අවස්ථාව මග හැරගන්නේ නැතුව දැන්ම අයිතිකරු අමතලා වැඩිදුර තොරතුරු ලබා ගන්න. අයිතිකරුගේ දුරකථන අංක තමයි 078 481 27 22 හෝ 070
700යි 26.2. මම නැවත සඳහන් කරන්නම් 0.78යි 481යි 27.22 හෝ 0.70යි 700යි 26.2. ඉතින් මේ වීඩියෝ එක ඔයාලට වැදගත් නොවෙන්න පුළුවන්. හැබැයි මේ වීඩියෝ එක මේ වගේ වටිනා මෝටර රථයක් ගන්න ඉන්න ඕනම කෙනෙක්ට වැදගත් වෙන්න පුළුවන් නිසා මේ වීඩියෝ එක Facebook එකේ share කරන්නත් අමතක කරන්න එපා. ඒ වගේම SLVK Sale YouTube channel එකත් subscribe කරලා notification bell එකත් click කරලා තියාගත්තොත් විතරයි අපි මේ වගේ වටිනා වීඩියෝ එකක් දාපු ගමන් ඔයාලට දැනගන්න පුළුවන් වෙන්නේ. හොඳයි. එහෙනම් මේ වගේ තවත් වටිනා වීඩියෝ එකකින් නැවත හම්බ වෙනතුරු ඔබට සුබ දවසක්.